හරි හරි ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ ethical hacking class එකට. හරි. ඉතින් මම මේ Edex-Ui එකක් තමයි කියන්නේ ඉන්ටර්ෆේස් එකක් දාලා තියෙන නිකන් අර ෆිල්ම්ස් අර ඔයගොල්ලෝ ෆිල්ම්ස් එහෙම බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දැකලා ඇති. ඒවල ඔය හැකින් කරන කට්ටිය එහෙම පෙන්වන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. ඒ වගේ ලැප් එකකට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. හරි. ඉතින් මම මේ කලින් කරලා පෙන්වනවා කොහොමද අපේ වලටත් දාගන්නේ කියලා. මේක Edex-Ui කියලා එකක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්තා නම් ඒක අපිට දාගෙන මේක හරහා අපේ වැඩ ටික කරගන්න පුළුවන්. මේකේ වාසි ගොඩකුත් තියෙනවා. මම ඒවා ටික කියාගෙන යන්න. හරි. ඉතින් පොඩක් කියනවා අද මම කරනකොට මම අද කොළඹ නෙවෙයි ඉන්නේ කොළඹින් පිට ඇවිල්ලා ඉන්නේ. ඒක නිසා මම මයික් එක ගෙනල්ලා නැහැ. ඒක නිසා පොඩි නොයිස් එකක් එන්න පුළුවන්. මම මේ දැන් කරන මයික් එකේ පොඩි නොයිස් එකක් තියෙනවා. මම චෙක් කරලා බලුවම. හරි. ඉතින් මම පුළුවන් තරම් උපරිමයෙන් නොයිස් එක අඩු කරලා කරන්න උත්සාහ කරන්න. හරි. තව දෙයක් කියන්න ඔයගලන්ට මේ මාසේ මේ විදිහට තමයි ක්ලාස් ටික යන්නේ. ඔයගලන්ට රෙකෝඩින් එහෙම සියලුම රෙකෝඩින් ටික ලබා ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි මේ වැඩේට යමු. අපි මේ වැඩේ කරා කලින් Linux වල කාලි Linux වල කරා පැරට් Linux වලත් කරා අපි මේක. මම කරලා පෙන්නුවා. නමුත් ඔයා මුලින් ඉඳන් හිටපු නැති කෙනෙක් නම් ඔයා මේක දන්නේ නැතුව ඇති දැකලත් නැතුව ඇති. හරි. ඉතින් මම මේක කරන විදිය කියලා දුන්නේ නැහැ එදා. මම ඒක කරලා පෙන්නුවා. නමුත් ඔයගලන්ට කියලා දුන්නේ නැහැ කොහොමද මේක කරන්නේ කියලා. හරි. ඉතින් අද මම කියලා දෙන්නම් මේක කොහොමද කරන්නේ කියලා. මේක Windows වලට දාන්නත් පුළුවන්. දැන් මම මේක දාලා ඉන්නේ Windows computer එකට Windows 10 computer එකට තමයි මම මේක දාගෙන ඉන්නේ. හරි. ඉතින් ඒක අපිට Linux operating system එකක් තියෙන ඕන එකකට දාන්නත් පුළුවන්. හරි. ඉතින් මේක අපිට GitHub එකෙන් download කරගන්නත් පුළුවන්. නැත්තම් මම ඔයාලට links දෙන්නම්. එකකින් ගිහිල්ලා මගේ Google Drive එකේ මම upload කරන්නම්. Google Drive එකේ upload කරාම ඔයාලන්ට පුළුවන් මම දෙන link එකෙන් ගිහිල්ලා ඒක download කරගන්න. හරි. ඉතින් දැන් ඔයාලට පේන හැටි මේකේ type කරාම නිකන් මට පේනවා ඇති. දැන් අපි ls command එකක් ගහලා බලනකො Windows වල සාමාන්‍යයෙන් ls වැඩ කරන්නේ නැහැ. නමුත් මේක වැඩ කරනවා. හරි. ඔයාලට පේනවා ඇති ls command එකක් ගැහුවම අපි ඉන්න ෆෝල්ඩර් එකේ තියෙන සියලුම files folders පෙන්නනවා. අපි ඉන්න තැනේ තියෙන අපි ඉන්න path එකේ තියෙන සියලුම දේවල් ටික අපිට බලා ගන්න පුළුවන්. හරි. ඒ වගේම අපි pwd එකක් ගහලා බලමු. ඔයගොල්ලෝ දැන් මේ command නම් දන්නවා. බොරුවට මම පැහැදිලි කරන්න යන්නේ ගොඩක් වෙලා අරගෙන pwd එකක් ගහලා බලුවොත් ඒත් අපිට පෙන්නනවා path කියලා පෙන්නලා. මෙතන ඔයා ඉන්නේ කොහෙද කියලා පෙන්නනවා. හරි. ඉතින් if config කියලා ගහුවොත් ඔයගොල්ලෝ දන්නවා Linux operating system වල IP address එක බලන්න අපි if config කියන command එකෙන් අපල මේක වැඩ කරයිද කියලා if config ඒ command එක වැඩ නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති error message එකක් මෙතන පෙන්වනවා display වුණා. ඒකෙන් කියන්නේ මේ command එක වැඩ නැහැ. හරි. අපි දැන් Windows වල IP address එක බලන එක ඔයගොල්ලෝ දන්නවා. ඒකත් කියලා දුන්නා IP config කියලා. IP config මේක ගහලා බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති එතන මම ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා නැහැ මේ වෙලාවේදී මේකෙන්. ඒක නිසා මගේ IP address එක හරියට පෙන්වන්න නැතුව මේ media disconnected කියලා වෙටෙන් මම මේකට කනෙක්ට් වෙලා නැති නිසා තමයි මේක හරියට පෙන්වන්නේ නැති. නමුත් මේ command එක වැඩ ඔයගොල්ලන්ට බැලුනට පේනවා සියලුම දේවල් විස්තර ටික වැටෙනවා. හරි. ඉතින් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා ඉන්න වෙලාවක මේ IP config කියන එක මෙන්න මේකේ ගහලවට මේ නිකන් මේක ටර්මිනල් එකක් වගේ තමයි. ඉතින් ඒකේ type කරලා බලන්න. වැඩ කරනවාද කියලා හරියට මම මේ ඉන්ටර්නෙට් එකට දැන් කනෙක්ට් වෙලා නැති නිසා තමයි මේ device එකෙන් මට මේක හරියට පෙන්වන්නේ නැත්තේ. හරි. ඉතින් අපි කතා කරමු මේක මම කිව්වා මේ Linux වලට දාන්නත් පුළුවන් Windows වලට දාන්නත් පුළුවන්. ඉතින් මම මේ දැන් දාන් ඉන්නේ Windows computer එකකට. හරි. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ගොඩක් වාසි තියෙනවා මම ඒක කියන්නම්. දැන් මේකෙන් උනත් අපිට මෙතනින් ෆයිල් වලින් CD ගහලානේ අපි ෆයිල් එකකින් ඩිරෙක්ටරි එකකින් ඒ කියන්නේ යම් තැනක ඉඳන් තවත් ෆයිල් එකකට මාරු වෙන්නේ නේද? හරි. CD command එකනේ. නමුත් මේකෙන් ගොඩක් පහසුයි. දැන් අපිට මේ විදිහට දැන් අපිට හිතන්නකො මේ themes කියන එකට යන්න ඕන නම් මේ ඔයගොල්ලන්ට පේන ඇති මගේ mouse pointer එක බලුවොත් themes කියලා එකක් පේනවා. ඉතින් ඒකට යන්න ඕන නම් අපි
මේ තීම්ස් කියන එක එකපාරක් ක්ලික් කරාම ඒ තීම්ස් කියන එක ඇතුළේ තියෙන ඔක්කොම දේවල් මෙතන පෙන්නනවා. හරි. ඉතින් මේ වගේ වාසි ගොඩක් තියෙනවා. හරි මම මේකෙන් අයින් එන්නම්. ඉතින් ඕගොල්ලෝ දන්න exit කියලා ගහුවනම් මේ Linux වලත් එහෙමයි. CMD එකෙත් එහෙමයි exit කියලා ගහුවනම් අපිව තියෙන ප්‍රෝග්‍රෑම් එකෙන් අයින් කරලා යනවා. හරි. ඉතින් මේක තමයි මම ඩවුන්ලෝඩ් කරගෙන ඇත්තේ Edex-Ui. නමුත් Linux වල මේක කරන්න ටිකක් අමාරුයි. දැන් මම Windows වල නම් අපිට තියෙන්නේ මේ setup එක install කරගන්න විතරයි. අමාරු කියන්නේ setup එක install කරලා බෑ Linux වල. ඒ කියන්නේ command එක තුන run කරන්න වෙනවා. හරි. ඔයා ගිහිල්ලා බැලුවොත් මම පෙන්නන්නම්. හරි. ඉතින් මේ තියෙන setup එක මම මේක download කරලා තින්නේ. ඉතින් ගොඩක් අය ඇහුවා මේක මම එච්චර කියලා දෙන්න ගියේ නෑ. මොකද මේක ඕන කෙනෙක්ට download කරගන්න පුළුවන් එකක්. මේක අපිට එච්චර අදාළ එකක් නෙමෙයි. කියන්නේ මේක අපේ දෙයක් නෙමෙයිනේ. අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. අපිට මේ කෝඩ් කරලා මේක themes එහෙම හදලා අපේම themes හදාගන්න පුළුවන්. JavaScript පොඩ්ඩක් එහෙම දන්නවනම් JavaScript වගේ language දන්නවනම් අපිට පුළුවන් මේකේ themes එහෙම වෙනස් කරලා අපේම themes හදාගන්න. ඉතින් මම මේ වගේ themes හදලා ඔයගොල්ලන්ට පෙන්නුවා. ඔයගොල්ලෝ කලින් අර මම මුලින්ම කරේ ගිය අවුරුද්දේ අන්තිම හරිය ඉඳන් මේක යන්නේ. දැන් ගිය අවුරුද්දේ අන්තිම හරිය ගිය අවුරුද්දේ මගේ මතක විදියට දෙසැම්බර් කොයිද මම මේවා ඔක්කොම පෙන්නුවා. කරන විදිය කියලා දුන්නේ නැහැ. නමුත් ඒක නිසා ඔයගොල්ලෝ හිටපු කෙනෙක් නම් මේවා දැකලා ඇති. ඒක නිසා මම ඔය හිටපු නැති අයත් ඉන්නවනේ. ඒක නිසා තමයි මම මේක කියලා දෙන්නේ. හරි. ඉතින් ගොඩක් ඉල්ලුපු දෙයක් තමයි මම මේක පෙන්නුවට පස්සේ ගොඩක් අයකින් මේ කමෙන්ට්ස් ආවා මේක කරන්න කියලා. හරි. ඉතින් මම මේක එක නිසාම තමයි මේ පොඩක් මේක කරන්න කියලා බැලුවේ. හරි. හරි. දැන් මම පෙන්නන්නම් කොහොමද ඒක ඉන්ස්ටෝල් කරගන්නේ Windows වලට. Windows වලට ඉන්ස්ටෝල් කරගන්න මම ගියා. ගොඩක්ම ලේසි. ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන්. එච්චර පරිගණක පිළිවෙල ලොකු දැනුමක් ඕනේ නැහැ මේ වැඩේ කරගන්න. හරි. ඉතින් මේක තමයි setup එක. මම මේක මගේ Google Drive එකට upload කරන්නම්. ඔයගොල්ලන් link එක දෙන්නම්. ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ setup එක download කරගන්න. ඕගොල්ලන්ට download කරාට පස්සේ මගේ මන් දෙන link එකෙන් ගිහිල්ලා මගේ Google Drive එකේ මම ඒක upload කරන්නම් මේ setup එක. මෙන්න මේ setup එක download කරගත්තාට පස්සේ ඕගොල්ලන් තියෙන්නේ install කරගන්න. ඒක කොහොමද කරන්නේ කියලා බලමු. ඉතින් ඔක මම කිව්වා මේක ගොඩක් ලේසි සරල වැඩක්. ඉතින් මම පෙන්නන්නම් හැමෝටම නිසා මේක open කරන්න. එහෙම හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ එකක් එයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක දැන් මේ ඉන්ස්ටෝල් කරන Edex-Ui කියන එක හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් විදිහට නැත්නම් ඔයාගේ account එකට විතර දැන් මම රසින්දු කුමාරසිරි කියලා account එකක් හදලා තිනවා මගේ එකේ. මට විතරක් පාවිච්චි කරන්න ඕන නිසා මම එක මේකට දාලා මේක ටික් එක දාලා next කරනවා. ඉතින් ඔයාලට ඕන නම් මේක හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් විදිහට ඔයාගේ computer එකේ install කරන්න. ඔයාලට පුළුවන් මේක anyone who uses this computer all users කියන එකට දාන්න. ඒ කියන්නේ පළවෙනි එකට දාන්න. හරි. මම මේක පළවෙනි එකට දාන්න. මම මේක දෙවෙනි එකටම දාලා තිබ්බ විදියටම මම මේක next කරනවා. හරි. ඊට පස්සේ ඔයගලන්ට එනවා මේකේ ෆයිල් එකට පාත් එකක් දෙන්න. මේක install වෙන්න ඕන තැන කම්පියුටර් එකේ කොතනද මේක install වෙන්න ඕනි කියලා. හරි. මම මේක install කරන්න. මම ඒක වෙනස් කරන්න ගියේ ඔයගලන්ට අවශ්‍ය නම් වෙනස් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගලන්ට ගිහලා මෙතන finish කියන බටන් එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා දැන් Edex-Ui කියලා දැන් කලින් තිබ්බ නැති එක. දැන් මේක application අපි install කරපු setup එක. මම ඒක open කරගන්නම්. හරි. ඔයගලන්ට දැන් පේනවා default තියෙන මේ theme එක තමයි. ඔයගලන්ට අවශ්‍ය නම් මේක වෙනස් කරගන්න පුළුවන්. themes ගොඩක් දීලා තියෙනවා. ඒ වගේම අපිට themes එහෙම හදන්න පුළුවන්. අපේම themes හදලා මේකට